ආයුබෝවන් දුවේ පුතේ. අද අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ මේ දීලා තියෙන කාබනික සංයෝගය IUPAC ලෙස නම් කරන්නේ කොහොමද කියන එක. දීලා තියෙන කාබනික සංයෝගයක් IUPAC ලෙස නම් කරන්න කලින් අපිට සිද්ධ වෙනවා ඒකේ පළවෙනි පියවර වශයෙන් මේ කාබනික සංයෝගී ප්‍රධාන කාබන් දාමය හොයාගන්න. ප්‍රධාන කාබන් දාමය ලෙස තෝරගත යුතු වෙන්නේ ක්‍රියාකාරී කාණ්ඩය තියෙන CC ද්විත්ව බන්ධන තියෙන CC ත්‍රිත්ව බන්ධන තියෙන වැඩිම ආදේශ කාණ්ඩ ගානක් තියෙන දිගම දාමය. ඉතින් අපි මුලින්ම බලනවා මේ දීලා තියෙන සංයෝගය ඇතුලේ ක්‍රියාකාරී කාණ්ඩ තියෙනවද තියෙනව නම් මොනවද ඒ තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ක්‍රියාකාරී කාණ්ඩ පිළිබඳ වගුව. එතකොට මේවා තමයි ක්‍රියාකාරී කාණ්ඩ. අපි දැන් බලනවා අපිට දීලා තියෙන සංයෝගය ඇතුලේ මේ ක්‍රියාකාරී කාණ්ඩ වලින් කවුද තියෙන්නේ කියලා. ඔයගලන්ට පේනවා මේ ක්‍රියාකාරී කාණ්ඩ කිසිවක් මේ සංයෝගය ඇතුලේ නැති බව. එහෙනම් අපිට ක්‍රියාකාරී කාණ්ඩ දිහා බලන්න අවශ්‍යතාවයක් ඇති වෙන්නේ නැහැ. දැන් අපි බලන්න ඕනේ ඊගාවට මේ දීලා තියෙන කාබනික සංයෝගය ඇතුලේ තියෙනවද කියලා CC ද්විත්ව බන්ධන. එහෙම නැත්නම් CC ත්‍රිත්ව බන්ධන. ඔයගලන්ට පේනවා මේ කිසිම තැනක CC ද්විත්ව බන්ධන හෝ ත්‍රිත්ව බන්ධන නොමැති බව. ඒක නිසා ඒක දිහා බලන්න අවශ්‍යතාවයකුත් දැන් නැහැ. ඊගාවට හොයන්න ඕනේ දිගම කාබන් දාමය වැඩිම ආදේශ කාණ්ඩ ගානක් තියෙන. හැබැයි ඉස්සෙල්ලා බලන්න ඕනේ දිගම දාමය. දිගම දාම ලෙස දාම කීපයක් තෝරගන්න සිද්ධ වුණොත් තමයි බලන්න ඕනේ වැඩිම ආදේශ කාණ්ඩ ගානක් තියෙන දාමය. අපිට බලන්න පුළුවන් මේකේ දිගම දාමේ තෝරනකොට මෙහෙම ගිහිල්ලා මේ එක දාමයක් කියලා ගන්න පුළුවන්. හැබැයි මේ දාමේ දිග කාබන් 4යි. එහෙම නැත්නම් මේ විදිහට ගිහිල්ලා බලන්න පුළුවන්. එතකොට මේ දාමේ දිග කාබන් 5යි. එහෙම නැත්නම් මෙහෙම ගිහිල්ලා බලන්න පුළුවන් මේ දාමේ දිග කාබන් 7යි. එහෙම නැත්නම් මේක දිගට බලන්න පුළුවන් ඒ දාමේ දිගත් කාබන් 7යි. නැත්නම් මෙහෙම ගිහිල්ලා මෙහෙම යන්න පුළුවන් දිග කාබන් 4යි. මෙහෙම ගිහිල්ලා මෙහෙම යන්න පුළුවන් දිග කාබන් 6යි. මෙහෙම ගිහිල්ලා මෙහෙම යන්න පුළුවන් ඒ දිග කාබන් 6යි. මෙහෙම ඇවිල්ලා මෙහෙම එන්න පුළුවන් එතකොට දිග කාබන් 5යි. ඔන්න මෙහෙම ගිහිල්ලා මෙහෙම යන්න පුළුවන් දිග කාබන් 3යි. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඕනේ දිගම කාබන් දාමය මොකද්ද කියලා. අපිට මේ වෙනකොට කියවිච්ච දිගම අංකය තමයි අංකය 7. එතකොට කෙනෙකුට කාබන් දාමය ලෙස මේක දිගට මෙහෙම යාවෙලා තියෙන දාමය තෝරගන්න පුළුවන්. මම එක අංක 1 කියලා කියන්නම්. මම මේ දාමය හඳුන්වන්නම් අංක 1 දාමය කියලා. හරි අංක 1. මේ එක දිගට ගත්තු දාමය. එහෙම නැත්නම් තව කෙනෙකුට පුළුවන් මේ කාබන් දාමය බලන්න. කාබන් 7ක තව දාමයක් ඔයගොල්ලෝ දැක්කා. මේ විදිහට ගිහිල්ලා මෙහෙම බලන්නත් පුළුවන්. මම ඒ දාමය හඳුන්වන්නම් අංක 2 කියලා. දැන් මෙතන තියෙන විශේෂත්වය තමයි එකම දිග සහිත කාබන් දාම දෙකක් තමයි තියෙන්නේ. කාබන් 7 දාම දෙකක්. දැන් ඔයගොල්ලෝ කොයිකද මේකේ ප්‍රධාන කාබන් දාමය කියලා තෝරගන්නේ? මේකේ ප්‍රධාන කාබන් දාමය තෝරගන්න නම් බැඳිලා තියෙන ආදේශ කාණ්ඩ ගාන හොයන්න වෙනවා. අපි මුලින්ම බලමු අංක 1 දාමයට බැඳිලා තියෙන ආදේශ කාණ්ඩ කවුද? කීයක් තියෙනවද කියලා. ආදේශ කාණ්ඩ කියන්නේ මේකේ ඉවත් වෙලා බැඳිලා තියෙන මේ C3 කාණ්ඩයේ පළවෙනි දාමේ ආදේශ කාණ්ඩයක්. මේ තියෙන එක දිගම දාමේ කහපාටින් මාක් කරලා තියෙන්නේ. ඒකට පිටින් බැඳිලා තියෙන දාමේ තමයි කොටස තමයි මේක ආදේශ කාණ්ඩයක්. මෙතිල් කාණ්ඩයක්. මේ ප්‍රධාන දාමයට පිටින් තමයි මේකත් බැඳිලා තියෙන්නේ. ඒකත් ආදේශ කාණ්ඩයක්. ඒකත් මෙතිල් කාණ්ඩයක්. මේ පළවෙනි දාමයට අදාළව මෙන්න මේ කොටසත් ආදේශ කාණ්ඩයක් විදියටයි ක්‍රියා කරන්නේ. එතකොට මේ පළවෙනි දාමයට තියෙනවා ආදේශ කාණ්ඩ 3ක්. කාබන් 7ක දාමයක් ආදේශ කාණ්ඩ 3ක් තියෙනවා. අපි බලමු මේ දෙවෙනි දාමයට ආදේශ කාණ්ඩ කීයක් තියෙනවද කියලා මෙන්න මේකට. ඒකට මේ කාණ්ඩය ඒකටත් ක්‍රියා කරන්නේ ආදේශ කාණ්ඩයක් විදියට. ආදේශ කාණ්ඩ 1යි. මේ දෙවෙනි දාමයට මෙයත් ක්‍රියා කරන්නේ ආදේශ කාණ්ඩයක් විදිහට. ඒ දාමේ කාබන්ගේ H එකක් ගැලවිලා ඒ වෙනුවට වෙනිච්ච කාණ්ඩයක් ආදේශ කාණ්ඩයක්. ඒක මෙහෙම යනකොට මෙන්න මේ කොටස ක්‍රියා කරන්නේ ආදේශ කාණ්ඩයක් විදිහට. දැන් එයාටත් තියෙන්නේ ආදේශ කාණ්ඩ 3යි.
එතකොට කාබනුත් 7යි පළවෙනි දාමෙට, දෙවෙනි දාමෙටත් කාබන් 7යි. පළවෙනි දාමෙටත් ආදේශ කාණ්ඩ 3යි, දෙවෙනි දාමෙටත් ආදේශ කාණ්ඩ 3යි. දැන් මොකද කරන්නේ? දැන් ඉතින් ලොකු ගැටලුවක් නැහැ. ආදේශ කාණ්ඩ සංඛ්‍යාවත් සමාන නම් කැමති දාමයක් ඔයගොල්ලෝ තෝරගන්න. ඒකේ ලොකු අවුලක් හිටින්නේ නැහැ. ඒක නිසා මම තෝරගන්නවා මේ අංක 1 දාමය නාමකරණය සඳහා. ප්‍රධාන දාමයේ ලෙස අංක 1 තෝරගන්නවා. බොහොම පහසුවෙන් එක කෙලින්ම තියෙන නිසා ඒක තෝරගෙන තමයි අංක කරන්න මම ලෑස්ති වෙන්නේ. ඒ නිසා මම තෝරගත්තු දාමය තමයි අංක 1. මොකද මට අවශ්‍ය ඕන දාමයක් තෝරගැනීමේ හැකියාව තිබුණා. මම දැන් අංක 2 නොසලකා කටයුතු කරන්නම්. දෙකෙන් ඕන එකක් තෝරගන්න තිබුණා. දැන් කොහොමද මේ කාබන් දාමේ ප්‍රධාන දාමේ අංක කරන්නේ? නම ලියන්න කලින් මුලින්ම කරගත යුත්තේ මේ ප්‍රධාන දාමේ අංක කරන්න ඕනේ. මේ ප්‍රධාන දාමේ අංක කරන්න පුළුවන් පැති දෙකකින්. මේ වමේ ඉඳලා දකුණට අංක කරගෙන යන්න පුළුවන් කාබන් පරමාණු ටික 1 2 3 4වෙනි කාබන් එක මේක 5 6 7. ඔන්න ප්‍රධාන දාමේ මේ පැත්තට අංක කළා. එහෙම නැත්නම් ওই ප්‍රධාන දාමේ මට අංක කරන්න තිබ්බ ওই පැත්තට නෙමෙයි, ඔකේ අනිත් පැත්තට. මේ විදියට. මේ විදියට අංක කරන්න තිබුණා මේ පැත්තට. මෙහෙම. එහෙම අංක කරද්දි මේ කාබන් එක අංක 1, මෙතන කාබන් එක අංක 2, මේක මෙතන කාබන් එක අංක 3, මේ කාබන් එක අංක 4, ඊළඟ එක 5 6 7. ඔය විදියට කාබන් ටික අංක කරන්න තිබුණා. දැන් කොයිකද අපි හරි අංක කිරීම කියලා තෝරගන්නේ? නිවැරදි අංක කිරීම වෙන්නේ මුලින්ම හමුවන ආදේශ කාණ්ඩයට මේ පැත්තේ ඉඳලා යනකොට මුලින්ම හමු වෙන ආදේශ කාණ්ඩය නැත්නම් මේ පැත්තේ ඉඳලා එනකොට මුලින්ම හමු වෙන ආදේශ කාණ්ඩයට අවම අංකය ලැබෙන දිශාව තමයි නිවැරදි අංක කිරීම. අපි බලමු. අපි මේ පැත්තේ ඉඳලා යන්කෝ. යනකොට මුලින්ම ආදේශ කාණ්ඩයක් හම්බ වෙන්නේ කොතනද? තුන්වෙනි කාබන්ට තමයි මුලින්ම ආදේශ කාණ්ඩයක් හම්බ වෙන්නේ. තුන්වෙනි කාබන්ට තමයි මුලින්ම ආදේශ කාණ්ඩයක් හම්බ වෙන්නේ මේ පැත්තට යනකොට. අපි බලමු මේ පැත්තට මේ දාමේ දිගේ. මුලින්ම ආදේශ කාණ්ඩයක් හම්බ වෙන්නේ මේ දාමේ දිගේ එනකොට මෙන්න මේ දෙවෙනි කාබන්ට. මෙන්න මෙතනට. මුලින්ම ආදේශ කාණ්ඩයක් හම්බ වෙන්නේ දෙවෙනි කාබන්ට. එතකොට අපි නිවැරදි අංක කිරීම කියලා තෝරගන්නේ මුලින්ම හමුවන ආදේශ කාණ්ඩයට. අපි එන පැත්තේ ඉඳලා ගත්තොත් මුලින්ම හමුවන ආදේශ කාණ්ඩයට අඩුම අංකය ලැබෙන දිශාව තමයි නිවැරදි දිශාව කියලා තෝරගන්නේ. ඉතින් මේ අංක දෙකෙන් දැන් මුලින් මේ පැත්තට යනකොට මුලින්ම හමු වෙච්ච ආදේශ කාණ්ඩය අංක 3, මේ පැත්තට එනකොට මුලින්ම හමු වෙන ආදේශ කාණ්ඩේ තියෙන අංක 2 කාබන්ට. ඒක නිසා මුලින්ම හමු වෙන ආදේශ කාණ්ඩයට අඩුම අංක ලැබෙන්නේ මේ පැත්තට ගියොත්. ඒක නිසා අපි නිවැරදි අංක කිරීම කියලා මේ පල්ලෙහා එක තෝරගන්නවා. මේ අංක කිරීම අපි ඉවත් කරනවා. ඒක අපිට දැන් අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් අපි අංක කරලා ඉවරයි. දැන් නම ලියන්න යන්නේ. නම ලියන්න යනකොට අපිට වැදගත් වෙනවා කවුද ආදේශ කාණ්ඩ මොන තැන්වලද ඉන්නේ කියලා. අපිට පේනවා මේ දෙවෙනි කාබන්ට බැඳිලා තියෙනවා ආදේශ කාණ්ඩයක්. ඒ ආදේශ කාණ්ඩෙ මෙතිල්. ඕගොල්ලෝ හුරු පුරුදු ආදේශ කාණ්ඩයක් මෙතිල්. ওই විදිහට මෙනකොට හතරවෙනි කාබන්ට බැඳිලා තියෙන ආදේශ කාණ්ඩයක්. ඒ ආදේශ කාණ්ඩෙත් මෙතිල්. හතරවෙනි කාබන්ට බැඳිලා තිබ්බ ආදේශ කාණ්ඩයක් ඒකත් මෙතිල්. ඒ වගේම පස්වෙනි කාබන්ටත් බැඳිලා තියෙන ආදේශ කාණ්ඩයක් මේ ප්‍රධාන දාමේ අංක 1 දාමේ. ඒ ආදේශ කාණ්ඩෙත් මෙතිල්. දැන් අපි අවශ්‍ය සියල්ල කරගෙන ඉවරයි. දැන් තියෙන්නේ නම ලියන්න. ඉතින් මෙතන නම ලියනකොට අපි මොකක්ද අනුගමනය කරන ක්‍රියාමාර්ගය? මුලින්ම ලියනවා ආදේශ කාණ්ඩවල නම් ටික. ආදේශ කාණ්ඩ තමයි ඔක්කොම මෙතිල්. මෙතිල් කාණ්ඩ 3ක් තියෙන නිසා අපි ට්‍රයි මෙතිල් කියලා ලියනවා. හැබැයි එහෙම ලිව්වට මෙතිල් කාණ්ඩ බැඳිලා තියෙන්නේ කීවෙනි කාබන්ලටද කියලා කියන්න ඕනේ. ඉතින් පොඩි අංකේ ඉඳලා ලොකු අංකේ දක්වා පිළිවෙලට තමයි ලියන්නේ. ඒ කියන්නේ දෙවෙනි කාබන්ට මෙතිල් බැඳිලා තියෙනවා කමාවක්. හතරවෙනි කාබන්ට මෙතිල් බැඳිලා තියෙනවා කමාවක්. පස්වෙනි කාබන්ට මෙතිල් බැඳිලා තියෙනවා. අංක ටික ලියලා ඉවරලා කෙටි ඉරක් ගහලා අපි ලියනවා මෙතිල් කාණ්ඩ 3යි. ට්‍රයි මෙතිල් කියලා ලියනවා. දැන් අපි දන්නවා දෙවෙනි කාබන්ට, හතරවෙනි කාබන්ට සහ පස්වෙනි කාබන්ට මෙතිල් කාණ්ඩ 3ක් බැඳිලා. ඊට පස්සේ අපි ලියනවා
අපේ ආදේශ කාණ්ඩ වෙනේව නැහැ. ලියලා ඉවරයි. ආදේශ කාණ්ඩ ගාන ලියලා ඉවරයෙන් පස්සේ ප්‍රධාන දාමේ කාබන් සංඛ්‍යාව ලියනවා. මේ ප්‍රධාන දාමේ තියෙනවා කාබන් 7ක්. ප්‍රධාන දාමේ කාබන් 7ක් තියෙනවා. ඒක නිසා අපි ලියනවා මෙතන හිස්තැනක් නොතිය හෙප්ට් කියලා කාබන් 7යි. ඊට පස්සේ අපි දන්නවා මේකේ CC5 බන්ධන නැති බව. CC5 බන්ධන නැත්තම් කාබන් ගාන ලිව්වයන් පස්සේ අපි එතනට AN කියලා ලියනවා. ඊට පස්සේ අපි දන්නවා මේකේ ප්‍රමුඛ කාණ්ඩයක් නැහැ කියලා. ප්‍රමුඛතාව වගුවේ තිබ්බ කාණ්ඩයක් නැහැ කියලා. එහෙම ප්‍රමුඛතාව වගුවේ තියෙන කාණ්ඩයක් නැත්තම් මෙතනට සිම්පල් E අකුර ලියනවා. එතකොට මේ කාබනික සංයෝගේ නම වෙන්නේ 2 4 5 ට්‍රයිමිතිල් හෙප්ටේන් කියන එක. ওই විදිහට තමයි කාබනික සංයෝග නම් කිරීම කරන්නේ. මම මේ ආකාරයට තව කාබනික සංයෝග 50කට ආසන්න සංඛ්‍යාවක් උගන්වනවා. දිගටම රැඳී ඉන්න. බොහොම ස්තුතියි.